ලෝකෙ කොච්චර ලස්සන මිල අධික නිවාස දැකලා තිබුණත් උඩු යටි කුරු නිවාසක් ඔයාලා මීට කලින් දැකලා තියෙනවද? අද මම ඔයාලට කියන්න යන්නේ කොලොම්බියාව තුළ සංචාරක ආකර්ෂණය වැඩි කිරීමට සමත් වූ ලකාස් ලෝක ගුවාටි වීටානම් උඩු යටි කුරු නිවාස ගැන. කොලොම්බියාවේ අගනගරය වන බොගෝටා වලට කිලෝමීටර් 70ක් දුරින් පිහිටි ගුවාටි වීටා නගරයේ තමයි මේ අපූර්ව නිවාස පිහිටලා තියෙන්නේ. මේ නිවස උඩු යටිකුරු වගේම සාමාන්‍ය ගොඩනැගිල්ලකට ප්‍රතිවිරුද්ධ දිශාවට සියලුම ගෘහ උපකරණ තාපනය කරලා තියෙනවා. මේ නිවස ඉදිකිරීමේදී පමට අංශක 5ක්ද පසුපසට අංශක 5ක්ද ආනතියක් ඇති ලෙස නිර්මාණය කරලා තියෙන්නේ සංචාරකයන්ගේ ආකර්ෂණය වැඩි කර ගැනීමට. මේ නිවස හිමිකරු වගේම මේ නිවස ඉදිකරලා තියෙන්නේ වසර 22ක් කොලොම්බියාවේ ජීවත් වූ ඕස්ට්‍රේලියානු ජාතික ෆීඩ් ශාල් මහත්මයා. හැමෝම මන් දිහා බැලුවේ මං පිස්සුවෙන් කියවනවා කියලා. මම කියන දේ කවුරුත් විශ්වාස කරේ නැහැ. එහෙම පවසපු ශාල් මහත්මයා ඉන්පසු ඔහු විසින්ම මේ නිවස ඉදිකිරීමට තීරණය කරපු බව තමයි සඳහන් කරන්නේ. ඒ වගේම වසර දෙකකට පෙර මේ නිවස ඉදිකිරීමට සැලසුම් කරලා තිබුණත් COVID-19 වසංගතය හමුවේ ඔහුට එය සිදු කර ගැනීමට අපහසු වුණු බව තමයි වැඩිදුරටත් චාල් මහත්මයා පවසන්නේ. නමුත් ඔහුට ඔහුගේ උත්සාහය සහ කැපවීම මත මේ නිවස මේ වසරේ ජනවාරි මාසයේ වෙනකොට ඉදිකරලා අවසන් කිරීමට අවස්ථාව ලැබුණා. මේ නිවස විවෘත කළා මාසයක් වගේ පුංචි කාල සීමාවක් ගත වෙනකොට සිය දහස් සංචාරකයන්ගේ ආකර්ෂණය දිනා ගැනීමට සමත් වෙලා තියෙනවා. තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්.